කොහොමද ඔයාලට? මම ඔයගොල්ලන්ට පොඩි තෑග්ගක් දෙන්නයි හදන්නේ. මොකද්ද දන්නවද? කරන්න ඕනි. මොකද මගේ වීඩියෝස් බලන, මට කමෙන්ට්ස් කරන, මාව දිරිමත් කරන, ඒ වගේම මගේ වීඩියෝස් දැකලා මගෙන් ඕඩර්ස් ලබා ගන්න ඕගොල්ලන්ට මං හිතුවා පොඩි තෑග්ගක් දෙන්න. ඒ තෑග්ග දෙන්නේ මෙන්න මෙහෙමයි. ඒ තෑග්ග දෙන්නේ මම මේ දැන් පෙන්නන වීඩියෝ එකේ මම දෙයක් ඔයගොල්ලන්ට පෙන්නනවා. මං ඒ පෙන්නන වීඩියෝ එක අතරමැද යන දෙයක් ඕගොල්ලන්ගෙන් ප්‍රශ්නයක් විදියට අන්තිමට අහනවා. අන්න ඒ අහන ප්‍රශ්නෙට නිවැරදි පිළිතුරු දෙන කෙනාට මම මගේ ගිෆ්ට් ඔෆර් පැක් එකක්, ඔෆර් පැක් එකක් ගිෆ්ට් එකක් විදියට තෑගි දෙනවා. ඉතින් ඒක ජයග්‍රාහකයා තෝරගන්නේ ඕගොල්ලන් මට මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් විදියට ඕගොල්ලන්ගේ උත්තරේ දාන්න ඕන. එතකොට ඒ කමෙන්ට් එක යටින් ඔයාගේ ෆෝන් නම්බර් එකත් දාන්න ඕනි. එතකොට මට ලේසි ඕගොල්ලන්ට, මට පුළුවන් ඕගොල්ලන්ට ජයග්‍රාහකයාට කන්ටැක්ට් කරලා එයාගේ ඩීටේල්ස් අරගෙන එයාගේ ගිෆ්ට් එක යවන්න. ඉතින් එහෙමනම් අපි බලමු වීඩියෝ එක බලලා මං අන්තිමට අහන ප්‍රශ්නෙට උත්තර දෙන්න. ජයග්‍රාහකයෝ කීප දෙනෙක් හිටියොත් මං ඒකත් ඕගොල්ලන්ට පෙන්නලා ඒක අහඹු ලෙස සිලෙක්ට් කරගන්නවා එක ජයග්‍රාහකයෙක්.